හායි යාළුවනේ සුබ දවසක් ඔයාලට. ඔන්න ඉතින් අද මම වීඩියෝ එකක් අරගෙන ආවේ කොහොමද ලස්සන මලක් හදාගන්නේ කියලා. ඉතින් මේකට මට ඕන වෙනවා අඟල පළල ග්‍රොස් ග්‍රේන් රිබන් එක. ඊට පස්සේ මේක සෙන්ටිමීටර් 4 කොටස් වලට මම කපා ගන්නවා. මේ තියෙන්නේ සෙන්ටිමීටර් 1 පළල ග්‍රොස් ග්‍රේන් රිබන් එක. ඒකත් සෙන්ටිමීටර් 4ක් දිගට තමයි මම කපා ගත්තේ. ඉතින් මේකේ උඩ ලේ එක හදන්න මට ඕන වෙනවා මේන් කොටස් 6ක්. ඒ කියන්නේ මල් පෙති 6ක් ඕන වෙන උඩ ලේ එකට. යට ලේ එකට පෙති 6ක් ඕන වෙනවා. ඕන ඉතින් ඊට පස්සේ මේ විදියට දෙකට නවලා මේ විදියට ත්‍රිකෝණයේ ආකාරයට කපා ගන්න ඕන. ඊට පස්සේ මම මේකට ගත්තේ කටරඬුවක්. වලට මේකට ටීසරේ අල්ලලා අර ත්‍රිකෝණ මුල්ල පුච්ච ගන්න ඕන. ඔන්න ඒක හොඳට පුච්ච ගන්න. නැත්තම් ආයි ගැලවෙන්න පුළුවන්. මේ විදියට පුච්චගෙන ඊට පස්සේ මම ඒකේ පහළ කොටස ඇතුල් පැත්තට නවා ගන්නවා. නවාගෙන ඊට පස්සේ ඒ කොටස මේ ආකාරයට කටරඬුව තියලා අල්ලලා යට හරිය පුච්ච ගන්න ටිකක්. නැත්තම් අර අපි නාපු කොටස් දිග ඇරෙනවනේ. ඒක නිසා තමයි මේ විදිහට පුච්ච ගන්න. ඉතින් මේ හදපුවා වගේ පෙති උඩල එක හදාගන්න මම කලිනුත් කිව්වා පෙති 6ක් ඕන වෙනවා කියලා. දැන් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ ලේයර් දෙකටම අදාළව පෙති 12. ඉතින් මම කලින් මේ පෙති 12 හදාගෙනයි හිටියේ. එක පෙත්තක් ඔයාලට කොහොමද හදන්නේ කියලා පෙන්වන්න ඕන නිසා ඉතුරු කරගත්තේ. ඉතින් ඊට පස්සේ අපි මේ වගේ පෙත්ති වල හොඳට ගම් ගාලා මේ පෙල්ට් ෂීට් එකේ අලව ගන්න ඕනේ. මේ පෙල්ට් ෂීට් එකකින් මම කපාගත්ත රවුමක් තමයි මේකට භාවිතා කරේ. මේ පෙල්ට් ෂීට් රවුමේ විශ්කම්භය 3.5 සෙන්ටිමීටර්. B6000 ග්ලෝ එකෙන් මේ පෙති අලවනව නම් ටිකක් වෙලා අල්ලන් ඉන්න. මොකද ගැලවෙනවා. ඒක නිසා චුට්ටක් වෙලා අල්ලන් ඉන්න වෙනවා. ඔයාලා ග්ලූ ගන් එක යූස් කරනවා නම් ඒක සාමාන්‍යයෙන් මෙච්චරලා අල්ලන් ඉන්න ඕනේ නැහැ. මං හිතන්නේ එකපාරට ඇලවෙනවා. මම ග්ලූ ගන් එකට වඩා ග්ලූ මේ B6000 ග්ලූ එක තමයි පාවිච්චි කරන්නේ. මොකද ෆිනිෂින් එකත් හොඳයි. ඒක නිසා ඉතින් ඔයාලට කැමති විදියට ඒක පාවිච්චි කරන්න. ඒක ගැටලුවක් නැහැ. ඕන ඉතින් මේ ආකාරයට පෙත්ති 6ම අල්ල ගන්න ඕන පෙල්ට් ෂීට් එකේ රවුම වටේ. ඔයාලට මම තා පුංචි දෙයක් කියන්නම්. මේ මල් හදන්න ඕනේ සියලුම බඩු මගෙන් ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඔයාලට නිර්මාණත් ඉගෙනගෙන ඒ මල් හදන්න ඕන බඩුත් මගෙන් ගන්නවා කියන්නේ ඉතින් ඔයාලට ගොඩක් ලේසි. ඔයාලට ඕනි නම් මම මගේ WhatsApp නම්බර් එක දාන්න. ඕනි අය මැසේජ් එකක් දාන්න මට. ඔයාලට මේ නිර්මාණ වීඩියෝ පිළිබඳ මොන හරිම ගැටලුවක් තියෙනව නම් ඒකත් මට කමෙන්ට් කරන්න. නැත්තම් WhatsApp මැසේජ් එකක් හරි දාලා තියන්න. මම දැන් පහළ ලේයර් එක අලවගෙන ඉවරයි. මේ විදියටම ඔයාලා උඩ ලේයර් එකත් අතරින් අතරම කිය මැදට වෙන්න අලව ගන්න. එතකොට සාමාන්‍යයෙන් හොඳ ලුක් එකක් ගන්න පුළුවන්. එක උඩ එක අලවන්න එපා. පෙති දෙකක් අතරට එකක් හිටින විදියට අලවන්න. ඔන්න මේ තියෙන ලේයර් දෙකම අලව ගත්තට පස්සේ ලුක් එක මේ මලේ මැදට අලව ගන්න. මම ගන්නවා හෙලෝ කිටි බටන් එකක්. මේ බටන් එක හොඳට ගම් ගාලා අලව ගන්න. මේක ඉතින් ඔයාලට කොණ්ඩේ කටු වලට, කොණ්ඩේ බෝල් වලට, ඒ වගේම සාරි කටු වලට, තා චුටි බබාලගේ හෙඩ් බෑන්ඩ් වලටත් කැමති විදියට පාවිච්චි කරන්න පුළුවන්.
ඔයාලට කැමති විදියට ඉතින් හදාගන්න. මම මේක මල හදන විදිය විතරයි මම මේකේ කියලා දෙන්නේ. මලේ ලස්සන තව ටිකක් වැඩි කරගෙන මම භාවිතා කරන මේකට සිල්වර් ස්ටෝන්ස්. ඉතින් මේ තියෙන්නේ සිල්වර් ස්ටෝන්ස් ඇලෙවට පස්සේ ෆයිනල් ලුක් එක. ඉතින් තවදුරටත් ඔයාලා මීටත් වඩා ලස්සන නිර්මාණ වීඩියෝ බලන්න කැමති නම් සහ මගේ නිර්මාණ වලට කැමති නම් මගේ channel එකත් subscribe කරලා ටිකටම මාත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් අදට මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්. bye bye.